සියලුම ආතරයිටිස් රෝග සඳහා රාජපුර හන්දි තෙල ඔබ සුවෙන් තබයි. ආයුබෝවන් යථාර්ථවාදීව ලෝකයේ දෙස බලන්නට සත්‍ය සිදුවීම් සම්පිණ්ඩණයක පුවත් දිගහැරුම ශ්‍රද රූපවාහිනී 630 ප්‍රධාන ප්‍රතිවිකාශය සමගින් මම ලකිඳුන වංග ප්‍රථමයෙන් සිරස්තල කොවිෂීල්ඩ් එන්නතේ දෙවන මාත්‍රාව ලෙස ෆයිසර් එන්නත ලබා දීම ආරම්භ කෙරේ. पेरु राज्ये पतिरयान नव वयानक कोविड वैरस प्रभेदय पिलिबदव श्रीलंकावा अवधानयेन सिटिन बव सौख्य सेवा अध्यक्ष जनरल वरया पवसायि मेम वैरसय पिलिबदव इदिरियेदी मोनयम क्रिया मार्गयक गन्नवद कियन एक अपि वेदी दनुन देन श्रीलंकन गुवन समागमे दैनिक पाडुव रुपयल मिलियन 84ක් बव अनावरणीय वे රුසියානු ස්පුට්නික් එන්නතේ ජාත්‍යන්තර සැපයුමට යම් බාධා ඇති විය හැකි බව රුසියානු සෞඛ්‍ය අංශවලින් අනතුරු ඇඟවීමක්. පසුගිය දා මෙරටට රැගෙන ආ ෆයිසර් කොවිඩ් මර්ධන එන්නත්ෝගය ජනතාව වෙත ලබා දීම අද ආරම්භ කෙරුණා. ඒ කොවිෂීල්ඩ් එන්නත් ලබාගත් පිරිස් වෙත ලබා දෙන දෙවන එන්නත් මාත්‍රාව වශයෙන් ඊයේ දිනේ මෙරටින් තවත් කොවිඩ් ආසාදිත පුද්ගලයන් 934 දෙනෙකු හඳුනා ගැනුණා. ඒ අනුව මේ වන විට මෙරටින් වාර්තා වන සමස්ත කොවිඩ් ආසාදිතයන් සංඛ්‍යාව 267433ක් වෙනවා. ඊයේ දිනේ හඳුනාගත් ආසාදිතයන් අතර 919 දෙනෙකු අලුත් අවුරුදු කොවිඩ් පොකුරේ ආසාදිතයන් බවයි වාර්තා වන්නේ. ගත වූ දින දෙක තුරදීම මෙරටින් වාර්තා වූයේ කොවිඩ් නව ආසාදිතයන් දහසකට අඩු ප්‍රමාණයක්. පසුගිය දින කිහිපයේදී සෞඛ්‍යාංශ ක්‍රියාත්මක කර තිබූ වෘත්තීය ක්‍රියාමාර්ගය මෙම තත්ත්වයට හේතු වී ඇති බවයි සෞඛ්‍යාංශ පෙන්වා දෙන්නේ. ඒ අනුව ඊයේ දිනේදී සිදු කර ඇති PCR පරීක්ෂණ සංඛ්‍යාව 5631ක් වන අතර ඇන්ටිජන් පරීක්ෂණ සංඛ්‍යාව 2433ක්. රෝගීන්ගේ අඩුව ප්‍රධාන වශයෙන් සිදු වී ඇත්තේ ඊයේ දිනේදී රසායනාගාර පරීක්ෂණ සහ සාම්පල් ලබා ගැනීමේදී සිදු වූ අඩුවක්. අද දිනේ සිට නැවත වරක් සියලුම රසායනාගාර සාමාන්‍ය පරිදි ක්‍රියාත්මකයි. ඒ වගේම සාම්පල් ලබා ගැනීම ක්‍රියාත්මකයි. අද දින හවස සිට අපිට නියමිත ලෙස එම දත්ත ලබා දිය හැකි. ඊයේ දිනේදී වාර්තා වූ කොවිඩ් ආසාදිතයන් අතරින් වැඩිම ආසාදිතයන් සංඛ්‍යාවක් වාර්තා වන්නේ ගම්පහ දිස්ත්‍රික්කයෙන් වන අතර එම සංඛ්‍යාව 201ක්. එසේම කොළඹ දිස්ත්‍රික්කයෙන් ආසාදිතයන් 160ක් සහ කළුතර දිස්ත්‍රික්කයෙන් ආසාදිතයන් 102ක් වාර්තා වුණා. මේ අතර පේරු රාජ්‍යයෙන් හඳුනාගෙන ඇති ලැම්ඩා කොවිඩ් වෛරස ප්‍රභේදය පිළිබඳ ශ්‍රී ලංකාව දැඩි අවධානයකින් පසුවන බව සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල් විශේෂඥ වෛද්‍ය අසේල ගුණවර්ධන මහතා පවසනවා. දැනට අපි දකුණු ඇමරිකාව දකුණු අප්‍රිකාවෙන් සංචාරකයන් හෝ නැත්නම් ශ්‍රී ලාංකිකයන් එහෙම නතර කරලා තියෙන්නේ. දැනට අපි මෙම රටවල් වලින් විදේශිකයන් හෝ ශ්‍රී ලාංකිකයන් ගෙන්වා ගන්නේ නැති නිසා අප මේ දුරටත් අවිමසිල්ලෙන් ඉන්නා බැවින් මෙම වෛරසය පිළිබඳව ඉදිරියේදී තව දුරටත් මොනියම් කියා මාර්ගයක් ගන්නවද කියන එක අපි ඉදිරියේදී දැනුම් දෙනවා. PCR පරීක්ෂණේ කියන්නේ 100%ක් සියලු දේ හඳුනා ගන්නා පරීක්ෂණයක් නොවන තත්වයක් යටතේ ඕනෑම අවස්ථාවක රෝගියෙක්ව අපිට ගිලිහී යන්නට ඉඩ තියෙනවා. එවැනි තත්ත්වයක් තුළ ලංකාවට ඇතුළු වීමට ඉඩක් නැතුවා නොවේ. ඒ වගේම ලංකාවට පැමිණි පසු මේක වර්ධනය වීමට ඉඩක් නැතුවා නොවේ. අපිට අවශ්‍ය වන්නේ අපි පොදුවේ රටක් හැටියට සියලු දෙනාම මේ වෛරසය බෝ වෙන්නේ නැති විදිහට කටයුතු කරොත් මං හිතනවා මොන ප්‍රභේදය ආවත් අපිට ආරක්ෂා වෙන්න පුළුවන් වෙයි. මේ අතර තවත් කොවිඩ් මරණ 45ක් සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල් වරයා විසින් තහවුරු කර තිබෙනවා. පසුගිය පස්වැනිදා තහවුරු කර ඇති එම මරණ 45ත් සමග මෙරට සිදුව ඇති සමස්ත කොවිඩ් ආසාදිත පුද්ගල මරණ සංඛ්‍යාව දක්වන්නේ 3313ක් ලෙසයි. මේ අතර රජයේ මිලදීගත් ස්පුට්නික් කොවිඩ් එන්නත් වලින් තවත් මාත්‍රා 50000ක් ඊයේ රාත්‍රියේ දිවයිනට රැගෙන විත් තිබෙනවා. එසේම පසුගිය දා මෙරටට රැගෙන ෆයිසර් එන්නත් කොවිෂීල්ඩ් එන්නතේ දෙවන මාත්‍රා වශයෙන් ලබා දීම අද ආරම්භ කෙරුණා.
එහිදී කොළඹකේ සිට කොළඹ 15 දක්වා ප්‍රදේශවල වයස අවුරුදු 55ට වැඩි කොවිෂීල්ඩ් එන්නතේ පළමු මාත්‍රාව ලබාගත් පිරිස වෙත ලබා දෙනු ඇති. මේ වන විට කොළඹ නගර සභා බල ප්‍රදේශයේ අශ්‍රාසනිකා පළමු මාත්‍රාව ලබාගත් 80,000ක පමණ පිරිසක් දෙවන මාත්‍රාව ලබා ගැනීමට නියමිතයි. මේ අතර එන්නත්කරණයේදී වයස් සීමාව නොසලකා ගුරුවරුන් වෙත ප්‍රමුඛතාවය ලබා දෙන ලෙස ජනාධිපතිවරයා උපදෙස් ලබා දී තිබෙනවා. ඒ අනුව සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජනරාල්වරයා විසින් සියලු පළාත් සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂවරුන් වෙත සහ කලාප සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂවරුන් වෙත අදාළ උපදෙස් ලබා දී ඇති බවයි වාර්තා වන්නේ. එහිදී ගුරුවරුන් ඇතුළු අධ්‍යාපන කාර්ය මණ්ඩලය සඳහා කොවිඩ් මර්ධන එන්නත්කරණය ඉදිරි සතිය තුළ ආරම්භ කිරීමට හැකිවනු ඇතැයි අධ්‍යාපන අමාත්‍යාංශය පවසනවා. මේ වැඩපිළිවෙල අපි ආරම්භ කරන්න සියලුම වැඩ කටයුතු යොදලා තියෙනවා එන සඳුදා, ඒ කියන්නේ ජූලි 12 වෙනිදා. අද උදෑසන විදුහල්පතිවරුන් සහාය කාර්ය මණ්ඩලයක් පත් කළා ඒ මධ්‍යස්ථානවලට යවනවා. එතකොට එතෙන්ට එන ගුරුවරුන් හඳුනා ගැනීමෙන් පස්සේ ඒ ගුරුවරුන්ට එන්නත ලබා දීමේ වැඩපිළිවෙල ක්‍රියාත්මක වෙනවා. මෙම ගුරුවරුන්ගේ සහ අනධ්‍ය කාර්ය මණ්ඩලවල සියලුම නම් සහ ජාතික හැඳුනුම්පත් අංකයන් අදාළ කලාප අධ්‍යාපන අධ්‍යක්ෂකවරුන් විසින් අදාළ සෞඛ්‍ය වෛද්‍ය නිලධාරීන් වෙත ලබා දෙනවා. එතකොට එම සෞඛ්‍ය වෛද්‍ය නිලධාරීන් විසින් එම ගුරුවරුන්ට සහ අනධ්‍ය කාර්ය මණ්ඩලයට එම සෞඛ්‍ය වෛද්‍ය නිලධාරීන් කොට්ටාෂයේ තියෙන රෝහලකට එම ගුරුවරුන් සහ අනධ්‍ය කාර්ය මණ්ඩලය යොමු කරලා එම එන්නත ලබා දෙන කටයුතු කරනවා ඇති. එම එන්නත ලබා දෙන දින වකවානු සෞඛ්‍ය වෛද්‍ය නිලධාරීන් විසින් එම කලාප අධ්‍යාපන අධ්‍යක්ෂකවරුන්ට සහ විදුහල්පතිවරුන්ට දැනුම් දීමක් කරනවා ඇති. වතුකරේ ගැමිණි මවරුන්ට සයිනෝෆාම් මෙන්නතේ පළමු මාත්‍රාව ලබා දීම හැටන් කොග්ගල සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී කාර්යාලයේ විසින් අද දින ආරම්භ කරනු ලැබුවා. එසේම නුවරඑළිය දිස්ත්‍රික්කයේ සියලුම සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී කාර්යාලවල සායනවලට පැමිණෙන ගැමිණි මවරුන්ට කොවිඩ් මර්ධන එන්නතේ පළමු මාත්‍රාව ලබා දෙන බවයි කොටගල සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී කේ සුදර්ශන් මහතා සඳහන් කළේ. මේ වන විට වෛරසය ආසාදිතව රෝහල්වල ප්‍රතිකාර ලබන සමස්ත පුද්ගලයන් සංඛ්‍යාව 25,989ක් වන අතර වෛරසය ආසාදිතව සිට සුවය ලැබූ සමස්ත පුද්ගලයන් සංඛ්‍යාව දැක්වෙන්නේ 238,131ක් ලෙසයි. දැනට ලෝකයේ සීග්‍රේන් ව්‍යාප්ත වන ඩෙල්ටා ප්‍රභේදයට වඩා ප්‍රබල ව්‍යාප්තියක් පෙන්නුම් කරන නව කොවිඩ් වෛරස් ප්‍රභේදයක් පේරු රාජ්‍යයෙන් හඳුනාගෙන තිබෙනවා. පේරු මාධ්‍ය වාර්තා කළේ ලැම්ඩා හෙවත් C37 ලෙස නම් කර ඇති මෙම ප්‍රභේදය එරට පුරා ව්‍යාප්ත වී ඇති බවයි. එමෙන්ම එරටින් දෛනිකව හඳුනා ගන්නා කොවිඩ් ආසාදිතයන්ගෙන් 80%ක්ම මෙම නව ප්‍රභේදයේ ආසාදිතයන් බවද එරට සෞඛ්‍යංශය අවධාරණය කර තිබෙනවා. ලෝක සෞඛ්‍ය සංවිධානය ප්‍රකාශ කර ඇත්තේ සමස්ත දකුණු අප්‍රිකානු කලාපයේ පුරාම මෙම ලැම්ඩා ප්‍රභේදය ව්‍යාප්ත වෙමින් පවතින බවයි. එසේම එරට අසල්වැසි චිලි රාජ්‍යෙන්ද වාර්තාවන ආසාදිතයන්ගෙන් 3න් 1ක්ම මෙම ලැම්ඩා ප්‍රභේදයේ ආසාදිතයන් බවට හඳුනාගෙන තිබෙනවා. වඩා සම්ප්‍රේෂණ වේගයකින් යුත් මෙම නව ලැම්ඩා කොවිඩ් ප්‍රභේදය සඳහා ලොව මෙතෙක් නිෂ්පාදිත කිසිදු එන්නතක් සාර්ථකව ප්‍රතිචාර නොදක්වන බවයි ලෝක සෞඛ්‍ය සංවිධානය අවධාරණය කර ඇත්තේ. මේ අතර ඔස්ට්‍රේලියාවේ විශාලතම නගරය වන සිඩ්නි නගරයේ පැතිර යන කොවිඩ් තත්ත්වය පාලනය කිරීම සඳහා එම නගරයට පනවා ඇති සංචරණ සීමාවන් තවත් සතියකින් දීර්ඝ කර තිබෙනවා. සිඩ්නි නගරයට සංචරණ සීමා පැනවූයේ පසුගිය ජූනි 26 වන දිනයි. එම ප්‍රාන්ත බලධාරීන් සඳහන් කළේ අධික ලෙස සම්ප්‍රේෂණ හැකියාවක් පවතින ඩෙල්ටා විකෘති ප්‍රභේදය මේ වන විට එම ප්‍රාන්තයට දැඩි බලපෑම් එල්ල කර ඇති බවයි. ඒ අනුව මේ වන විට ඩෙල්ටා කොවිඩ් ප්‍රභේදයේ ආසාදිත පුද්ගලයන් 330ක් පමණ හඳුනාගෙන ඇති බවයි එරට සෞඛ්‍යංශ පෙන්වා දී ඇත්තේ. මේ අතර මෙම සති අන්තයේ වන විට ඇමරිකාවේ මිලියන 160ක පිරිසක් පූර්ණ වශයෙන් එන්නත්කරණයට ලක් කර අවසන් කිරීමේ හැකියාව පවතින බව ඇමරිකානු ජනාධිපති ජෝ බයිඩන් ප්‍රකාශ කළා. ඔහු සඳහන් කර ඇත්තේ මිලියන 182කට වැඩි පිරිසක් දැනටමත් පළමු මාත්‍රාව ලබාගෙන ඇති බවයි. එමෙන්ම ජනවාරි මාසයේ සිට මේ දක්වා ඇමරිකාවේ ආසාදිතයන් සහ මරණ 90%කින් අඩු වී තිබෙනවා. මේ අතර ඉදිරියේදී රුසියානු ස්පුට්නික් එන්නතේ ජාත්‍යන්තර සැපයුමට යම් බාධා ඇති විය හැකි බවට රුසියානු සෞඛ්‍යංශ අනතුරු අඟවනවා. මීට හේතු වී ඇත්තේ මේ වන විට රුසියාව තුල COVID-19 වසංගත තත්ත්වය බරපතල වීමයි. ඒ හේතුවෙන් එරට වෛද්‍ය අධිකාරිය ස්පුට්නික් එන්නත නිෂ්පාදනය කරන අදාළ සමාගමට දැනුම් දී ඇත්තේ පළමුව රුසියාව තුල එන්නතට ඇති ඉල්ලුම සපුරාලීම කෙරෙහි සිය අවධානය යොමු කරන ලෙසයි. එමෙන්ම මෙම එන්නතේ නිෂ්පාදන ධාරිතාවය වැඩි කරන ලෙසත් රුසියානු රජයේ අදාළ එන්නත් නිෂ්පාදන සමාගමට දැනුම් දී තිබෙනවා. ප
පසුකිය දින කිහිපයේ දිවයිනේ සෞඛ්‍ය වෘත්තිකෙන් විසින් ආරම්භ කළ වැඩ වර්ජන හේතුවෙන් මහ ජනතාව දැඩි ලෙස අපහසුතාවයට පත් වුණා. ඒ අනුව එවැනි තත්ත්වයක් යළි ඇති නොවීම සඳහා අවශ්‍ය ක්‍රියාමාර්ග පිළිබඳ විශේෂඥ වෛද්‍යවරුන්ගේ සංගමය නිවේදනයක් නිකුත් කර තිබෙනවා. පසුගිය දින කිහිපය පුරා සෞඛ්‍ය ශාස්ත්‍රයේ පැවති වැඩ වර්ජන හේතුවෙන් කොවිඩ් මර්ධනය ඇතුළු දිවයිනේ සෞඛ්‍ය කාර්යයන් සඳහා එල්ල වූයේ දැඩි බලපෑමක්. කෙසේ වෙතත් මේ පිළිබඳව පැවති සාකච්ඡා වට කිහිපයකින් පසු අදාළ වෘත්තීය ක්‍රියාකාරකම් නවතා දැමීමට ඊට අදාළ වෘත්තීය සංගම් එකඟතාවය පළ කර තිබුණා. මේ සම්බන්ධයෙන් විශේෂඥ වෛද්‍යවරුන්ගේ සංගමයේ විසින් නිවේදනයක් නිකුත් කරමින් සඳහන් කළේ COVID-19 වසංගතය නිසා අප රට පත්වී ඇති අවාසනාවන්ත තත්වය අප රට තුළ පවත්නා ඉලක්කගත නොවූ හා අවිධිමත් වූ මහජන මුදල් කළමනාකරණය මත තවත් සංකූලභාවයන්ට පත්වී ඇති බවයි. මේ වන විටත් ක්‍රියාත්මක වන වෘත්තීය ක්‍රියාමාර්ගවලින් මෙම තත්වය මනාව පැහැදිලි වන බවද එම නිවේදනයේ සඳහන්. ඊට හේතු වී ඇත්තේ රජය යම් කොටස් වලට නිසි අධ්‍යයනයකින් තොරව කිසියම් වරප්‍රසාද ලබා දීම බවයි එහි දැක්වෙන්නේ. ඒ අනුව එම වරප්‍රසාද ලබා දීමේදී වැදගත් වී ඇත්තේ එම වෘත්තීය සංගමයට රජය සමග ඇති බැඳීම් සහ එම සංගමයේ මගින් රජයට බල කිරීමට ඇති හැකියාව මිස එම ඉල්ලීම් කොතරම් සාධාරණද යන්න නොවන බවයි එහි සඳහන් වන්නේ. මෙහිදී එම ඉල්ලීම් දිනා ගැනීම සඳහා ඔවුන් විසින් අපේට තබනු ලබන්නේ දැනටමත් කොවිඩ් වසංගතය නිසා ඉතා දරුණු ලෙස ආර්ථික අහේනියට ලක්ව ඇති සමාජයේ ඉතාම අසරණ මිනිසුන් වීම කනගාටුදායක වනවා. මෙම අවස්ථාවේදී එම සංගම් විසින් යෝජනා කරන්නේ හැකි ඉක්මනින් මෙම ගැටලු සමනය කිරීමේ විසඳුමක් ලබා දී රට තවදුරටත් ව්‍යාකූල තත්ත්වයට පත් නොකළ යුතු බවයි. ඒ අනුව ඔවුන් යෝජනා කර ඇත්තේ හදිසි තීරණ මත යම්කිසි වෘත්තීය සංගමයක සමාජිකයන්ගේ පරිදි වැඩි කිරීමට ගත් තීරණය සහ ඉදිරියේදී එසේ කරන බවට තුන් පොරොන්දු වහාම ඉවත් කළ යුතු බවයි. එමෙන්ම විවිධ වැටුප් ස්තරවල රැකියාවේ නියුතු රජයේ සේවකයන්ගේ වැටුප් තල සහ ඔවුන්ගේ ශ්‍රේණි මට්ටම් නැවත සංශෝධනයකට ලක්විය යුතු නම් මෙය ඉතාමත් විද්‍යාත්මක සාධාරණ සහ විනිවිදභාවයෙන් ඒ සඳහා පත්කර ඇති වැටුප් කොමිසම සහ අනිකුත් අදාළ බලධාරීන් විසින් කළ යුතු බවද එම නිවේදනයේ සඳහන්. රජයේ විසින් එවන් විසඳුමකට නොයා මෙවැනි වූ අත්නොමතික ක්‍රියාපටිපාටියකට අවතීර්ණ වූහොත් රජයේ මෙන්ම රටද දැනට වැටී ඇති අර්බුදකාරී තත්ත්වය ඉතාමත් දරුණු විය හැකි බවයි එම නිවේදනයේ වැඩිදුරටත් සඳහන් වන්නේ. විදේශ රටවලින් මෙරටට රැගෙනෙන පිටිකිරි පෝෂණ තත්වයෙන් අඩු බව පිළිගෙන ඇති බව රාජ්‍ය අමාත්‍ය ඩී.බී. හේරත් මහතා අද පාර්ලිමේන්තුවේදී සඳහන් කළා. මම ඔබතුමාගෙන් දැනගන්න කැමති කිරි පදනම් කරගත්ත නිෂ්පාදන මෙන්න මේ වර්ෂය තුල මෙපමණ ඉලක්කයක් අපි සම්පූර්ණ කරනවා. මේ වර්ෂය තුල මෙපමණ ඉලක්කයක් සම්පූර්ණ කරනවා. ඒ ආදී වශයෙන් අමාත්‍යංශයට සැලැස්මක් සහ වැඩපිළිවෙලක් තියෙනවද කියලා. රුකත් දානායකතුමනි, ලංකාවේ පරිභෝජනය කිරි පරිභෝජනය වෙනුවෙන් ලංකාවේ නිෂ්පාදනයේ 40%, 60%ක්ම ආනයනය කරන කිරි හා කිරි ආශ්‍රිත නිෂ්පාදනය. මේ 40% වර්තමාන නිෂ්පාදනය දෙගුණ කිරීම උදෙසා සත්ව නිෂ්පාදන සෞඛ්‍ය දෙපාර්තමේන්තුව විශේෂ වැඩපිළිවෙලක් හදලා තියෙනවා. ඒ අනුව අපි බලාපොරොත්තු වෙනවා ලංකාවේ අවශ්‍යතාවය ලංකාව තුළ 80%ක් නිෂ්පාදනය කරන්න. ඉතිරි 20%-30% ආසන්න වශයෙන් අපි විදේශීය රටවල්වල කිරි දෙනුන් ආනයනය කරලා ඒ කිරි නිෂ්පාදනය එකතු කරගන්න අපි කල්පනා කරලා තියෙනවා. මම දෙවැනි අතුරු ප්‍රශ්න විදිහට දැනගන්න කැමතියි. පහුගිය අවුරුදු 5ක 10ක කාලයක් තිස්සේ ලංකාවට ආනයනය කරන පිටිකරන ලද කිරි, ඒ වගේම මෙවැනි නිෂ්පාදන සිදු කරන කිරිවල ප්‍රමිතිය පිළිබඳ බරපතල ප්‍රශ්නයක් තියෙනවා. ඒ නිසා කෘෂිකර්ම අමාත්‍යාංශයත් විශ්වවිද්‍යාල පද්ධතිය තුළ තියෙන කෘෂිකර්ම පීඨත් ඒකාබද්ධ වෙලා මේ ආනයනය කරන කිරි පිටි සහ කිරි ආශ්‍රිත නිෂ්පාදන වල ප්‍රමිතිය පරීක්ෂා කරන්න දැනටවත් අමාත්‍යාංශයට වැඩපිළිවෙලක් දැක්මක් තියෙනවද නැත්නම් මොකද්ද ගන්න ක්‍රියාමාර්ග? ලංකාවට විදේශ රටවලින් ආනයනය කරන කිරි පිටි විශේෂයෙන් එවැගේම කිරි ආශ්‍රිත නිෂ්පාදනවල ප්‍රමිතිය පිළිබඳව සෞඛ්‍ය දෙපාර්තමේන්තුවේ නිර්දේශය අපිට ලැබෙනවා. ඒ අනුව තමයි ඒවා ජනතාගත කරන්නේ. හැබැයි අපි පිළි අරගෙන තියෙනවා දැනටමත් විදේශීය රටවල් වලින් අරගෙන එන පිටිකිරි පෝෂණ ගුණය අඩු තත්ත්වක තියෙන නිසා අපි දියර කිරි ප්‍රචලිත කිරීමට එහෙම නැත්නම් නැවුම් කිරි ප්‍රචලිත කිරීමේ වැඩපිළිවෙලක් අමාත්‍යාංශය ක්‍රියාත්මක කරනවා. ශ්‍රී ලංකන් ගුවන් සමාගමේ රුපියල් බිලියන 372 කලාභයක් සිදු ඇති බවට පොදු ව්‍යාපාර කාරක සභාව හෙවත් කෝප් කමිටුවේදී අනාවරණය වී තිබෙනවා. ඒ අනුව එම සමාගමේ ඉදිරි ව්‍යාපාරික සැලැස්ම මාසයක් ඇතුළත කෝප් කමිටුවට ඉදිරිපත් කිරීමට කෝප් කමිටුවෙන් එම සමාගමේ සභාපතිවරයාට නියෝග කර ඇත්තේ
සීමා සහිත ශ්‍රී ලංකන් ගුවන් සේවා සමාගම ලාභ ලබන තත්වයට පත් කිරීමට අදාළ පූර්ණ ව්‍යාපාරික සැලැස්මක් සකසා මාසයක් ඇතුළත කෝප් කාරක සභාවට ඉදිරිපත් කරන ලෙස කාරක සභාවේ සභාපති පාර්ලිමේන්තු මන්ත්‍රී මහාචාර්ය චරිත හේරත් මහතා එම සමාගමේ සභාපති අශෝක් පතිරගේ මහතාට ඊයේ දිනුම් දී තිබෙනවා. එමෙන්ම පවතින තත්ත්වය පිළිබඳව අධ්‍යයනය කර අමාත්‍යංශ මට්ටමින්ද වාර්තාවක් මසක් ඇතුළත ලබා දෙන ලෙසයි කාරක සභාව සංචාරක අමාත්‍යංශයේ ලේකම්වරයාට නිර්දේශ කර ඇත්තේ. අපි ඇත්තටම දැන් ගියා කාලේ මේ මැනේජ්මන්ට් එකෙන් කැන්සල් කෙරුවා පැරිස්, එතකොට ෆ්‍රැන්ක්ෆර්ට්, රයිට් යුරෝප් වල ඔක්කොම ෆ්ලයිට්ස්. මොකද එතකොට උනේ ඔටෝමැටිකලි අර අනිත් එයාලයින් ඔක්කොම ගණන් වැඩි කෙරුවා 125කින් 30කින් විතර. මොකද ශ්‍රී ලංකන එයාලයින් එක නැහැනේ. නමුත් ඔබතුමාල කල්පනා කරලා බලන්න ඕන අපි මේක වැහැවුවොත් මොනවද වෙන්නේ? අපි ටුවරිසම් එකද අපි කතා කරනවා 10 මිලියන් පැසෙන්ජර්ස් ලගේනවා කියලා ලංකාවට. රයිට්, එතකොට එක්ස්පෝර්ට්ස් අපි කොහෙන්ද රිපෙන් වෙන්නේ? දැන් ඇත්තටම මේ කොවිඩ් කාලේ ඔබතුමාල දන්නේ නැති වුණාට අපි ගෙනල්ලා තියෙනවා මෙට්‍රික් ටන් 170ක් ෆ්‍රී මෙඩිකල් ඇන්ඩ් ඉක්විප්මන්ට් ෆ්‍රොම් වේරියස් කන්ට්‍රීස් ශ්‍රී ලංකන එයාලයින් හැස් බ්‍රෝට් ටු දිස් කන්ට්‍රි. ඒක ආණ්ඩුවට ඇඟිලි දික් කරනවට වඩා මේ රටේ අහිංසක මිනිසුන්ගේ සල්ලි මේ දවසකට මිලියන 84ක් එහෙම් පිටින්ම මේ ආයතනේ නඩත්තු කරන්න දානවා කියන එක මට හිතෙන්නේ මේක නැෂනල් කැරියර් එකක්ද නැෂනල් ඩිසාස්ටර් එකක්ද කියලා. නමුත් ප්‍රශ්නේ තියෙන්නේ නමුත් මේ යන විදියට අපි හැමදාම සල්ලි පොම්ප කරලා අපි කොහෙටද යන්නේ? ඊළඟ තමයි ඔබතුමාලා මේ වක්කාරී කරලා ඩොලර් මිලියන 66යි මන මේක පිරිවැය අඩු කිරීමක් කරලා තියෙනවනේ. එතකොට මට දැනගන්න කැමතියි මේ 2021 වසර සඳහා විශේෂිතය. එහෙම නැත්නම් හැමදාම මේක මගේ එක වෙනස් වෙන පුළුවන් සැලරි සරේ මේ. නමුත් මේක නිකන් කන්ටිනියු යන්න පුළුවන් එකක් හිතේද මේක තියෙන්නේ. ඔක දිගටම යනවා. මේක දිගටම යන එකක් තියෙනවා. නෑ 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 මන්ත්‍රීතුමාගේ ප්‍රශ්නේම තව ටිකක් මම ඉස්සරහට ගත්තොත් සේවක වැටුප්පල හැම වර්ෂයකම මේ මිලියන 30 අඩු වෙනවද නැත්නම් ටෝටල් එකද? සමහරලාට අඩු වෙන්නත් පුළුවන්. නෑ නෑ එහෙම නෙමෙයි මේ දාලා තියෙන අඩු වෙනවයි කියලා මේ දාලා. නෑ නෑ ඒගොල්ලන්ට යනවා. දැන් අපි අයින් කළානේ තියෙන්නේ VRS එකෙන් එලියට ගිහින්. පර්මනන්ට්ලි ගියා කට්ටිය. කොන්ට්‍රැක්ට්ස් වලින් අපි ටර්මිනේට් කොන්ට්‍රැක්ට්ස් ඉබිච්ච. නෑ නෑ මේ මන්ත්‍රීතුමා අහන්නේ මේ මිලියන 66.9 අපි මිලියන 67යි කියනකො මේ මිලියන 66.9 එක වරක් විතරක් අඩු වෙන ගානක්ද? එහෙම නැත්නම් මේකේ දිගට නෙමෙයි මුළු එකම නෙමෙයි. මේක නිසා අපිට මේ ආයතනයේ සම්බන්ධව ඔබතුමාලට තේරෙන්න ඕන මේ ගරු සභාවටත් මේක සම්බන්ධව විශාල උමනාවක් තියෙනවා. මොකද අවසාන වශයෙන් කොයි ආණ්ඩුව රජය කරත් මේක සඳහා යන මුදල අවසාන වශයෙන් සාමාන්‍ය ජනයාගේ මුදලෙන් තමයි දැන් පහුගිය කාර්තු පුරාම යමින් තියෙන්නේ. නිසා මේක අපි කළමනාකරණය කරගත යුතුයි. ශ්‍රී ලංකා පුරාවිද්‍යා දිනය අදට යෙදී තිබෙනවා. එවෙනුවෙන් සති දෙකක් පුරා විශේෂ වැඩසටහන් ක්‍රියාත්මක වන බවයි පුරාවිද්‍යා අධ්‍යක්ෂ ජෙනරාල් මහාචාර්ය අනුර මනතුංග මහතා සඳහන් කළේ. අදට යෙදී තිබෙන පුරාවිද්‍යා දිනය වෙනුවෙන් පසුගිය වසරේ පුරාවිද්‍යා පිළිබඳ විශිෂ්ට සොයා ගැනීම් සිදු කළ පුද්ගලයන් ඇගීමට ලක් කළා. ඒ පුරාවිද්‍යා දෙපාර්තමේන්තු ශ්‍රවණාගාරයේදී මේ සඳහා ප්‍රසංග කළා ජාතික උරුම පිළිබඳ රාජ්‍ය අමාත්‍ය විදුර වික්‍රමනායක මහතාද සහභාගී වුණා. මේට සමගාමීව සංස්කෘතික කටයුතු දෙපාර්තමේන්තුවේ සුනිල් බණ්ඩාර කෝරළගේ මහතා සංස්කරණය කළ පුරාවිද්‍යා දායාදයේ පුවත්පත් අටුවාවද එළිදැක්වීම සිදු වුණා. ජූලි 7 වෙනිදා ජාතික පුරාවිද්‍යා දිනය ලෙස සලකනු ලැබුවේ ලංකාවේ පුරාවිද්‍යා දෙපාර්තමේන්තුවේ ප්‍රථම කොමසාරිස්වරයා වුන HCP බෙල් මහත්මයා අනුරාධපුරයේ පර්යේෂණ කටයුතු ආරම්භ කළ දිනය සිහිපත් කිරීම සඳහායි. මෙසේ සැලකීමට තීරණය ගත්තේ පුරාවිද්‍යා දෙපාර්තමේන්තුවේ වසර 100ක් පිරීම නිමිත්තෙන් 1900 අවුරුද්දේ පවත්වනු ලැබූ උත්සවයේදී. මේ වර්ෂයේ සිට අපි පුරා සතියක් වෙනුවට පුරා දෙසතියක් වැඩමාලාවක් ආරම්භ කිරීමට කටයුතු කළා. මේ අතර පුරාවිද්‍යා දෙපාර්තමේන්තුවේ සංරක්ෂණ අතිරේක අධ්‍යක්ෂ ජෙනරාල්වරයා සඳහන් කළේ මේ දිනවල ප්‍රධාන ව්‍යාපෘතියක් ලෙස ක්‍රියාත්මක වන්නේ දීඝවාපී චෛත්‍යයේ සංරක්ෂණ කටයුතු බවයි. චෛත්‍ය සංරක්ෂණය සඳහා නැගෙනහිර පළාත් ජනාධිපති කාර්ය සාධක බලකා යටතේ වෙනම හාරයක් පිහිටුවලා තියෙනවා. ඒක මහජන ආධාරය ඇතුව සිද්ධ කරන්න. ඒකෙදී රජයේ අරමුදල් කිසිසේත් පාවිච්චි වෙන්නේ නැහැ. ඒක ආරක්ෂක අමාත්‍යාංශයේ ආරක්ෂක ලේකම්තුමාගේ මැදිහත්වීමෙන් තමයි කටයුතු ක්‍රියාත්මක වෙන්නේ. ඒ සඳහා ආරක්ෂක අමාත්‍යාංශයේ යටතේ තියෙන යුද හමුදාව සහ සිවිල් ආරක්ෂක දෙපාර්තමේන්තුව කියන ආයතනවල ශ්‍රමය පාවිච්චි කරනවා. මේ වෙන විට සම්පූර්ණයෙන්ම ඒ සඳහා අවශ්‍ය ගඩොල් නිෂ්පාදන කටයුතු සිද්ධ වෙනවා. ඒ අතරෙම ඒ නිෂ්පාදනය කරන ගඩොල් පාවිච්චි කරලා චෛත්‍ය සංරක්ෂණ කටයුතුත් කරගෙන යනවා. ගිනි කැණීමට ලක් වූ එක්ස්ප්‍රෙස් පර්ල් නෞකාවෙන් සිදු වූ හානියට අදාළ රුපියල් මිලියන 720ක අතුරු වන්දි මුදල මෙරටට ලැබී තිබෙනවා. අධිකරණ අමාත්‍යාංශයේ සඳහන් කළේ එක්ස්ප්‍රෙස් පර්ල් නෞකාවෙන් සිදු වූ හානියට අදාළ වන්දි ලෙස රුපියල් මිලියන 720ක මුදලක් මේ වන විට මහා භාණ්ඩාගාරයේ ගිණුමේ තැන්පත් කර ඇති බවයි.
ඒ අනුව අදාළ මුදලින් වැඩි ප්‍රමාණයක් නෞකාවෙන් සිදු වූ බලපෑමෙන් පීඩාවටපත් දීවරයන්ට ලබා දීමට පියවර ගන්නා බවද එම අමාත්‍යාංශය සඳහන් කළා. එසේම අධිකරණ අමාත්‍යාංශය සඳහන් කළේ ඊට අදාළ කටයුතු මේ වන විටේ සම්බන්ධයෙන් පත් කළ කමිටු මගින් සිදුවන බවයි. ශ්‍රී ලංකාවේ කොළඹ වරාය වෙත පැමිණෙමින් තිබූ එක්ස්ප්‍රස් පර්ල් නෞකාව තුල ගින්නක් හටගෙන තිබුණේ 2021 මැයි මාස 21 වන දිනයි. එහිදී නෞකාව සම්පූර්ණයෙන්ම විනාශ වූ අතර ඒ හේතුවෙන් සමුද්‍රීය පරිසරයට සිදු වූ බලපෑම සුළුපටු නැහැ. මුහුදුපත් වෙමින් තිබූ එක්ස්ප්‍රස් පර්ල් නෞකාව හේතුවෙන් මෙරටට සිදු වූ හානියට අදාළවයි අදාළ නෞකාව හිමි සමාගමෙන් එලෙස වන්දිලා තිබුණේ. එහිදී මූලික වන්දි ලෙස ඇමරිකානු ඩොලර් මිලියන 40ක වන්දියක් ඉල්ලා තිබූ අතර ඒ සම්බන්ධයෙන් සලකා බැලීමෙන් අනතුරුව කඩිනමින් අදාළ මුදල් මෙරටට සිදු වූ හානිය වෙනුවෙන් ගෙවීමට කටයුතු කරන බවයි නෞකාව හිමි සමාගම සඳහන් කළේ. සායනික ද්‍රව්‍ය සහ රූපලාවන්‍ය ආලේපන ද්‍රව්‍ය බහලුම් 1486ක් මෙම නෞකාවේ ප්‍රවාහනය කෙරෙමින් පැවති අතර නයිට්‍රික් අම්ල මෙට්‍රික් ටොන් 25ක් සහ ප්ලාස්ටික් අමු ද්‍රව්‍ය මෙට්‍රික් ටොන් 78ක්ද ඊට ඇතුළත් වුණා. ශ්‍රී ලංකා යුද හමුදා විසින් නිෂ්පාදනය කළ ස්වයංක්‍රීය දෑත් විෂබීජ හරණය කිරීමේ යන්ත්‍රයක් ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා වෙත හඳුන්වා දෙනු ලැබුවා. මේ අතර චීන ශ්‍රී ලංකා 65 වන සංවත්සරය වෙනුවෙන් නිකුත් කළ සමරුකාසිය ජනාධිපතිවරයා වෙත පිළිගැන්වීමද ඊයේ සිදු කෙරුණා. ශ්‍රී ලංකා යුද හමුදාවේ පර්යේෂණ විශ්ලේෂණ සහ සංවර්ධන ඒකකයේ විසින් නිෂ්පාදනය කළ දෑත් විෂබීජ හරණය කිරීමේ ස්වයංක්‍රීය යන්ත්‍රයක් ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා වෙත හඳුන්වා දීම ඊයේ සිදු කෙරුණා. ඒ ජනාධිපති කාර්යාලය පරිශ්‍රයේදී ඒ අනුව එම යන්ත්‍රය මගින් විෂබීජ හරණ දියර ලීටර 4ක ප්‍රමාණයක් ගබඩා කර පුද්ගලයන් 600කගේ දෑත් විෂබීජ හරණය කිරීමේ හැකියාව පවතින බවයි ඒ පිළිබඳව ජනාධිපති මාධ්‍යංශයේ නිකුත් කළ නිවේදනයේ දැක්වෙන්නේ. එමෙන්ම එක් විදුලි ආරෝපණයකින් පසු පැය 48ක් ස්වංක්‍රීයව ක්‍රියාත්මක වීමේ හැකියාවද එම යන්ත්‍රය සතුයි. ඒ අනුව එවැනි යන්ත්‍රයක් ආනයනය කිරීමට සාපේක්ෂව අඩු පිරිවැයකින් එම යන්ත්‍රය රට තුළදී නිෂ්පාදනය කිරීමට හැකියාව පවතින නිසා එම යන්ත්‍ර නිෂ්පාදනයට සහ ඒ පිළිබඳ දැනුම අවශ්‍ය පාර්ශ්ව වෙත ලබා දීමට යුද හමුදා පර්යේෂණ ඒකකය සූදානම් බවයි ජනාධිපති මාධ්‍යංශය විසින් නිවේදනය කර ඇත්තේ. මේ අතර ශ්‍රී ලංකා රජය සහ මහජන චීන සමූහ ආණ්ඩුව අතර රාජ්‍ය තාන්ත්‍රික සම්බන්ධතාවයේ 65 වන සංවත්සරය සහ චීන කමියුනිස්ට් පක්ෂයේ 100 වන සංවත්සරය සැමරීම නිමිත්තෙන් ශ්‍රී ලංකා මහ බැංකුව විසින් සමරුකාසියක් නිකුත් කර තිබෙනවා. රුපියල් දහසක වටිනාකමකින් යුත් එම සමරුකාසිය ශ්‍රී ලංකා මහ බැංකුවේ අධිපති මහාචාර්ය WD ලක්ෂ්මන් මහතා විසින් ඊයේ පස්වරුවේ ජනාධිපති කාර්යාලයේදී ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා වෙත පිළිගන්වනු ලැබුවා. ඒ අනුව එහි රන් සමරුකාසි 500ක් සහ රිදී සමරුකාසි 2000ක් නිකුත් කර තිබෙනවා. මුහුද මැද සිරවී සිටි ජීවිත සිය ගණනක් බේරාගත් මෙහෙයුමක් ගැන මේ කතාව. මිනිසත් කමට මිනිසත් කම සවියක් බව මෙය සිහිපත් කරනවා. ඇතැම් රටවල ජීවත් වන ජනතාවට ජීවත් වීමට සිදුව ඇත්තේ සාමකාමී වටපිටාවක නෙවෙයි. ජනතාවට මුහුණ දෙන්නට සිදුවෙන්නේ විවිධ වදහිංසාවලට. ඒ නිසාම රට අතහැර ජීවිතේ පවා පළදුවට තබා ඇතැම් පිරිස් රටින් බැහැරව යාමට උත්සාහ දරන්නේ දුෂ්කර සහ භයානක ක්‍රමවේදයන් භාවිතා කරමින්. මේ වසර තුළ පමණක් එසේ පලා යාමට තැත් කළ 700 දෙනෙකුට මධ්‍යදරණී මුහුදේදී දිවිය හිමි වුණා. එසියල්ල පෙනිපෙනි අතදරුවන් හොවාගත් අම්මාවරුන් පවා තවමත් සුරක්ෂිත දේශයකට යන්නට තැත් කරනවා. ඒ මව්බිමේ රැඳී සිටීම මුහුදේදී දිවිතුරවීමටත් වඩා භයානක වූ තැනයි. ඒ විදිහට පසුගිය මැයි මාසයේ දිවි පරදුවට තබා පලා යමින් සිටි සංක්‍රමණිකයන් 408ක් හිටියා. දරුවන් 150ක් සහ කාන්තාවන් 36ක් හිටියා. ඒ අතර කුඩා බෝට්ටුවක කුඩා දරුවන් එක්ක ඔවුන් මහා සටනක නිරත වෙමින් මුහුද මැද සිදු කළේ ජීවිතයත් මරණයත් අතර සටනක්. දවස් ගණනක් මුහුද මැද යන ගමනක්. සුව පහසු නැහැ. කාගේවත් හවුවරණකුත් නැහැ. කුඩා බෝට්ටු පහක මේ පිරිස එක්තැන් වෙලා හිටියා. ඒ තොවුන්ට පිහිට වෙන්න CIA නම් ජර්මානු ආධාර ආයතනයක ක්‍රියාධරයන් පිරිසක් එක්වන්නේ මිනිසත් කමට මිනිසත් කමම සරණක් බව වටහා දෙමින්. ඔවුන් තමන්ගේ නෞකාවට මේ සංක්‍රමණිකයින් නම් වාගන්නවා. බොහෝ දිනෙක් නෞකාවට ගොඩවීමත් එක්ක සිහිසුන්ව ඇද වැටුණා. ඒ තෙහෙට්ටුව සහ හරියට කෑමක් බීමක් නොලැබීම නිසා. CIA කණ්ඩායමට මාධ්‍යවේදිනියක් දෙක් වුණා. ඒ CIA මාධ්‍ය කණ්ඩායමේ ආරාධනය පරිදි
මෙහිම වාර්තා කිරීම පිණිස ඇරයුම් ලැබුවද ඇයගේ රාජකාරිය වාර්තාකරණයට පමණක් සීමා වුණේ නැහැ. ඇයත් නෞකාවේ උඩුතට්ටුවේ සිට ඔවුන් පිළිගෙන සත්කාර කොට ඇඳුම් පැළඳුම් සපයා දී ඔවුන් ලියාපදිංචි කිරීමේ කටයුතු වල නිරත වුණා. බේරාගත් සමහර අය හොඳටම අසනීපෙන් හිටියේ. වෛද්‍යවරුන් හෙදියන් දිවාරෑ නොබලා වැඩ කළා. අවුරුදු 8ක එක පුංචි පිරිමි දරුවෙක්ද බේරාගත් අය අතර සිටියා. දරුණු විජලනයෙන් ඔහු පීඩා වින්දා. ඒ වෙනුවෙනුත් මේ ගලවා ගැනීමේ නිලධාරීන් වෙහෙසුණා. ගැමිණි මව්වරුන් 5 දෙනෙකුත් බේරාගත් කාන්තාවන් අතර සිටියා. බේරා ගැනීමේ සීමාවේ දින 4ක් ගත කළ ඔවුන් ඉන්පසුව දින 4කින් ඉතාලියට ළඟා වුණා. ඉතින් මේක ලෙහෙසි පහසු මෙහෙයුමක් උනේ නැහැ. ඔවුන් බේරාගත් අය 408ක් නෙවෙයි කියලා ඇත්තටම මේ කණ්ඩායමට දැනගන්න ලැබුණා. ඒ ගැමිණි මව්වරුන් අතරින් එක් කාන්තාවක් දරුවෙකු ප්‍රසූත කිරීමත් එක්ක. මේ ගලවා ගැනීමේ කණ්ඩායමේ අරමුණ තවමත් ඒ විදිහමයි. අරමුණ තමයි කිසිවෙකුට මිය යන්නට ඉඩ නොදෙමු. ඇත්තටම මිනිස්සු විදියට අපි මිනිස්සු එක්ක ජීවත් වෙන්න ඕනේ. එකිනෙකාට උදව් කරගන්න ඕනේ. කිසිවෙකුට නිරපරාධී මිය යන්න ඉඩ නොදෙන්න ඕනේ. අවධානය විදෙස් පුවත් වෙත. නැගෙනහිර රුසියාවේදී මගීන් 28 දෙනෙකු රැගත් ගුවන් යානයක් අනතුරට ලක්ව ඇති බව විදෙස් මාධ්‍ය වාර්තා කළා. නැගෙනහිර රුසියාවේදී මගී ගුවන් යානයක් අනතුරට ලක්ව තිබෙනවා. අදාළ මගී ගුවන් යානයේ අනතුරට ලක්ව අවස්ථාවේ කාර්ය මණ්ඩල සමාජිකයන් 6 දෙනෙකු සහ මගීන් 22 දෙනෙකු එහි ගමන් කර තිබුණා. විදේශ මාධ්‍ය වාර්තා කළේ එහි සිටි සියලු පුද්ගලයන් මියගොස් ඇති බවට සැක කෙරෙන බවටයි. අදාළ යානයේ ගොඩ බැස්වීමට නියමිතව තිබූ අවස්ථාවේදී ගුවන්තුඩුපළ සමග තිබූ සම්බන්දතා බිඳ වැටී තිබෙනවා. අනතුරුව සෝදිසි කණ්ඩායම් විසින් සිදු කළ මෙහෙයුමකින් යානය කඩා වැටීමට ලක්ව ඇති බවට සොයාගෙන ඇති බවයි එරට මාධ්‍ය වාර්තා කළේ. එමෙන්ම රුසියානු බලධාරීන් පවසන්නේ ගුවන් යානයේ ගොඩබැස්වීමට යාමේදී පැවති අයහපත් කාලගුණ තත්වය හේතුවෙන් එය පර්වතයක ගැටි කඩා වැටීමට ලක්ව ඇති බවයි. එම ගුවන් යානය පෙට්‍රොපැව්ලොක්ස් නම් ප්‍රදේශයෙන් පලානා නම් ගුවන් තොටුපළ දක්වා ගමන් අරඹා ඇති අතර එය ගොඩබෑමට විනාඩි 10ක් පමණ තිබියදී අනතුරට ලක්ව ඇත්තේ. මේ අතර නයිජීරියාවේ ආයුධ සන්නද්ධ කැරලිකරුවන් පිරිසක් විසින් එරට පාසල් ළමුන් 140 දෙනෙකු පමණ පැහැරගෙන ගොස් තිබෙනවා. විදේශ මාධ්‍ය වාර්තා කළේ වයඹදිග නයිජීරියාවේ පාසල් කිහිපයක සිසුන් මෙලෙස පැහැරගෙන ගොස් ඇති බවටයි. එමෙන්ම කප්පම් ගැනීමේ අරමුණෙන් මෙලෙස පාසල් ළමුන් පැහැරගෙන ගොස් ඇති බවටයි එරට බලධාරීන් පෙන්වා දී ඇත්තේ. සිසුන්ට අමතරව හෙදනිලධාරීන් ඇතුළු තවත් 8 දෙනෙකු ත්‍රස්තයන් විසින් පැහැරගෙන ගොස් තිබෙනවා. දිනක සටහන් නිමවන්නට මත්තෙන් හෙට දවසේ වැදගත්කම ගැනයි මේ අවධානය. හෙට ජූලි 8 වෙනිදා වස්කෝද ගාමා විසින් පළමු යුරෝපීය මුහුදු ගමන ආරම්භ කර ඇත්තේ 1497 වසරේ ජූලි මාස 8 වන දිනයි. එරිත්‍රියාවේ අගනුවර වන අස්මාරා නුවර යුනෙස්කෝ සංවිධානය විසින් ලෝක උරුමයක් ලෙසට ප්‍රකාශයට පත් කර ඇත්තේ 2017 වසරේ ජූලි මාස 8 වන දිනයි. එක්සත් ජනපද අභ්‍යවකාශ ෂටල වැඩසටහනේ අවසාන මෙහෙයුම STS-135 අභ්‍යවකාශ යානය දියත් කර ඇත්තේ 2011 වසරේ ජූලි මාස 8 වන දිනයි. ඒ සමගින් ශ්‍රද්ධා ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය නිමාවට පත්වනවා. හමුවෙමු හෙටත් සවස 6:30ට. තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය. මෙවැනි වැදගත් පුවත් නැරඹීම සඳහා ශ්‍රද්ධා TV News YouTube channel එක subscribe කර සීනුව සලකුණු වන්න.